මේ මාසේ ඔයාගේ ආදායම කීයක් විතරද? ඔව් ආදායම ගැන නම් ඉතින් මේ මාසේ කතා කරලා වැඩක් නැහැ. වියදම ගැන තමයි කතා කරන්න වෙන්නේ. රීසන් එක තමයි ගොඩක් කට්ටියන් ඉතින් මේ මාසේ ඉතින් ආදායමට වඩා ලොකු වියදම් ෆීල්ඩ් එක තමයි වැඩි. කොහොම නමුත් මම ඔයාලට කිව්වොත් මාසෙට ඩොලර් 20000ක් earn කරන්න opportunity එකක් ඇවිල්ලා තියෙනවා. සමහර විට ඔයාට හිතෙන්න පුළුවන් මෙයා මේ ඩොලර් 20000ක් ගැන කතා කරනවා. මේ මාසේ මේ වෙද්දි රුපියල් 20000ක්වත් මගේ අතේ නැයි කියන තැන ඔයාට හිතෙන්න පුළුවන්. කොහොම නමුත් ලොකු opportunity එකක් ඇවිල්ලා තියෙනවා. ලොකු earning වලට යන්න හිතන් ඉන්න කෙනෙක් නම් මේ වෙබ්සයිට් එක ඇතුළේ ඔයාට පුළුවන් වේවි අදින් පස්සේ ලොකු earning වලට යන්න. මේ වෙබ්සයිට් එක ගැන කතා කරන්න reason එක special request එකක්. ඒ වගේම අද මම ස්පෙෂලි opportunities 3ක් කතා කරනවා. මේ තුනෙන් ඔයාට කැමති එකක් තෝරගන්න පුළුවන්. මම මේ කතා කරන තුනෙන් කැමති එකක් තෝරගන්න පුළුවන්. තෝරගන්න ඕන එකක් ඇතුලේ අදින් පස්සේ ඔයාට earn කරන්න opportunity එකක් තියෙනවා. මහ ලොකු දේවල් කරන්න නෑ. මම කියන step හරියට follow කරොත් අදින් පස්සේ ඔයාට මෙන්න මේ field එක ඇතුලේ earn කරන්න පුළුවන්. opportunities තුනෙන් පළවෙනි opportunity එක. ඒ ගැන කතා කරන්න ඉස්සරින් චුට්ටක් මතක් කරන්න ඕන ලොකු පිරිසක් රික්වෙස්ට් කරා ලොකු කාලයක්. personal teaching. හරි. ඕන කෙනෙකුට පුළුවන් online business ගැන personally guideline එකක් ඕනේ කියලා හිතනවා නම් අදින් පස්සේ පුළුවන් මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා ඕන කෙනෙකුට ඇවිල්ලා book කරන්න පුළුවන්. ඔයාගේ personal plan එක මම හදලා දෙන්නම්. කරන්න ඕන දේ මම කියලා දෙන්නම්. කරන්න ඕන personal ඒ වගේම practical support එක ඕනේ කියලා හිතනවා නම් මෙන්න මේ වීඩියෝ එකේ description එකේ තියෙනවා ඕන කෙනෙකුට ඇවිල්ලා booking එකක් දාන්න පුළුවන්. ගිහිල්ලා හොඳට කියවන්න, කියවලා තේරුම් අරන් booking එක දාන්න. වීඩියෝ එකේ description එකේ තියෙනවා ඕන කෙනෙකුට පුළුවන් 1-to-1 training එකක් ඕනේ නම් training එකක් අදින් පස්සේ ගන්න. ඒ වගේම ස්පෙෂලි මතක් කරන්න ඕන master courses වල discount එකක් launch කළා. මේ මාසේ discount එක එහෙම නැත්නම් තව දවස් 3ක් තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් වීඩියෝ එකේ description එකේ තියෙනවා මෙන්න මේ discount link එකක් ඕන කෙනෙකුට පුළුවන් discount price එකට master courses learn කරන්න හිතන් ඉන්නවා නම් ඇවිල්ලා join වෙන්න. ස්පෙෂලි ඒකේ විදිහට මතක් කරන ගමන් පළවෙනියටම ඔයා එන්න මේ වෙබ්සයිට් එකට. මේ ඉස්සරින් මම කතා කරා. හරි. මේ වෙබ්සයිට් එකේ නම notion.so. මේ වෙබ්සයිට් එක මොකක්ද කියන දේ අද පටන් ගන්න ඕන හොයන්න. ඇයි? මේ වෙබ්සයිට් එක monthly visit කරනවා මිලියන 145ක්. notion.so. මේ වෙබ්සයිට් එක තුල මොනවද කරන්න කියන දේ හොයන්න කිව්ව රීසන් එක තමයි. ඔයා මේක self study කරේ නැත්නම් මේ කියන opportunity ඔයාට ගන්න බෑ. මේ කියන opportunity ගන්න බෑ වගේම මේ වෙබ්සයිට් එක ඇතුලේ වෙන්නේ mainly වෙන්නේ මේ වෙබ්සයිට් එක ඇතුලේ අපේ personal day to day life එක organize කරන්න පුළුවන් place එකක් තමයි මෙන්න මේ Notion කියන්නේ. හරි. මේක ඇතුලේ earn කරන්න පුළුවන් opportunity එකක් තියෙනවා ඕනම කෙනෙකුට. opportunity මොකක්ද? හරි. මේ Notion එක ඇතුලේ අපේ day to day life එක නම් organize කරන්න මේ වෙබ්සයිට් එක ඇතුලේ පුළුවන් use කරන්න template use කරන්න පුළුවන් වගේම මේකට monthly මිලියන 145ක් visit කරනවා නම් අපිට opportunity එකක් තියෙනවා මෙන්න මේකේ මේ template ඕන කෙනෙකුට sale කරන්න පුළුවන්. මේ තියෙන්නේ template ඕන කෙනෙකුට sale කරන්න තියෙන opportunity. ඔයාලට ගියාට පස්සේ බලා ගන්න පුළුවන් වේවි මේකේ template එකක් අපි හැදුවොතින් ඒක ගන්න ලොකු පිරිසක් ඉන්නවා. ලොකු පිරිසක් ඉන්නවා නම් පළවෙනි opportunity එක තමයි ඔයාට පුළුවන් මෙන්න මේ Notion කියන මෙන්න මේ වෙබ්සයිට් එක ඇතුලේ template ඕන කට්ටියන්ට sale කරන්න. පළවෙනි opportunity එක තමයි selling business එකක් තියෙන්නේ digital product විදිහට මෙන්න මේ Notion එකේ template ඔයාට හදන්න පුළුවන් නම් හදන්න බෑද? ඔව් මම ඒකයි කිව්වේ ඔයාට මේක study කරන්න. මේක study කරොත් ඕන කෙනෙකුට Notion template හදන්න පුළුවන්. Notion template හදනවයි කියන්නේ ඔයාට පුළුවන් මෙන්න මේ වගේ earning එකක්. ඔයාට ගිහිල්ලා බලන්න පුළුවන් මේක profile එකක් විදියට. මේ Twitter profile එකක්. මේ Twitter profile එක ඇතුලේ මෙයා කරන්නේ Notion template sale කරන එක. මේ Notion template sale කරන්නේ gumroad.com එක හරහා product එකක් list කරන විදිය Gumroad එක හරහා කොහොමද cash out කරන විදිය මම A to Z කියලා දීලා තියෙනවා. ඒ නිසා ඔයාට අමාරු වෙන්නේ නැති වෙයි. ඕන කෙනෙකුට පුළුවන් මෙන්න මේ opportunity එක පළවෙනියටම ගන්න. මේ opportunity ගන්න ඕන කෙනෙකුට අවස්ථාවක් තියෙනවා earn කරන්න. මේ පළවෙනි අවස්ථාව මම මේක ගැන in deeply කතා කරන්න තීරණය කරලා තිනවා. ඒ නිසායි කිව්වේ අද හොයන්න
මම ඉස්සරහට මේක ස්ටෙප් බයි ස්ටෙප් කතා කරන්නම්. අද හොයලා ඔපචුනිටි එකක් තියෙනවා මේක ඇතුලේ ටෙම්ප්ලේට් සේල් කරන බිස්නස් එකකට යන්න. ඒ පළවෙනි ඔපචුනිටි එක වගේම මම ඊළඟට එන්නේ මේ වෙබ්සයිට් එකට. මේක වෙබ්සයිට් එකක්. මේ වෙබ්සයිට් එක ඇතුලේ කරන්නේ සෙලින් බිස්නස් එකක්. සෙලින් බිස්නස් එකක් වගේම ගත්තට පස්සේ මන්ත්ලි මේ වෙද්දින් ලක්ෂ 8කට ආසන්න ප්‍රමාණයක් එනවා. මේ වෙබ්සයිට් එක ඇතුලේ සෙලින් බිස්නස් එක කරන්නේ කොහොමද? මේ තමයි දෙවෙනි ඔපචුනිටි එක. මේ වෙද්දි ලංකාවේ ඉන්නවා මාරම දක්ෂයෝ. හැබැයි තියෙන දුක තමයි තමන්ගේ තියෙන ස්කිල් එක යූස් කරන්න දන්නේ නැහැ. තමන්ගේ තියෙන ස්කිල් එක ලංකාව ඇතුලේ පල් වෙන්න දෙනවා. ලංකාවෙන් එළියට අරන් යන්න දන්නේ නැහැ. හරි. මෙයා කරන්නේ බිස්නස් එකක්. මෙයා විකුණනවා. එහෙම නැත්නම් ඔයාලට පේනවා ඉතින් කැටගරිස් කීපයක් ඇතුලේ ප්‍රොඩක්ට් තමයි සේල් කරන්නේ. මේ හැම ප්‍රොඩක්ට් එකක්ම මෙයා සේල් කරන්නේ කොහෙද? මෙයා සේල් කරන්නේ මෙයාගේ වෙබ්සයිට් එක ඇතුලේ ඒ වගේම සෝෂල් මීඩියා ඇතුලේ. Facebook page එක, Facebook page එක වගේම Pinterest account එක, ඒ වගේම එයාගේ Instagram account එක, TikTok එක, ඒ වගේම YouTube එක. ඊළඟ ඔපචුනිටි තමයි අද ඔයා පටන් ගන්න ඕන එහෙම නැත්නම් ඔයාට හැකියාවක් තියෙනවා නම් අද සෙලින් බිස්නස් එකක්. සෙලින් බිස්නස් එක හරි. සෙලින් බිස්නස් එක එහෙම නැත්නම් ඔයාට සක්සස් වෙන්න ඕනේ නම් මම මේ කියන්නේ ඔයාට සාර්ථක වෙන්න ඕනේ නම් සාර්ථක වෙන්න ඕනේ නැත්නම් මෙතනින් ඔයාට ලිව් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට සාර්ථක වෙන්න ඕනේ නම් මගේ දෙවෙනි සජෙෂන්ස් එක ඔයාට ස්ටාර්ට් කරන්න පුළුවන් නම් ඔයාගේ පර්සනල් බිස්නස් එකක් ඉන්ටර්නැෂනල් ඔඩියන්ස් එකට work from home කියන concept එක ඔයාට රියැලිටි එකක් කරන්න පුළුවන් වෙවි. නැත්තම් ඔයාට තවත් අවුරුදු 2-3කිනුත් ඔයාට කියන්නේ මම මේ කම්පියුටර් එක බදාගෙන හිටියා. මේ ඔන්ලයින් බිස්නස් එකක් ඇතුලේ මට සක්සස් වෙන්න බැරි වුණා. මම මොකද්ද කරන්න ඕන? හරිම ගයිඩ්ලයින් එක කියන දේ. ගොඩක් කට්ටියන්ට පැහැදිලි නැත්තම් මම කියන්නේ දෙවෙනි ඔපචුනිටි එක ගන්න. ඕන කෙනෙකුට පුළුවන් ඇපරල් සේල් කරන්න. එහෙම නැත්නම් ඔයාට තියෙන ඕන ප්‍රොඩක්ට් එකක් ඔයාට පුළුවන් ඔයාගේ වෙබ්සයිට් එක මේන්ටේන් කරන්න මහලුක් ගාණක් යන්නේ. මං හිතන්නේ රුපියල් 5-6000ක් නැති කෙනෙක් නැති තරම්. හැබැයි නමුත් ඔයාට රුපියල් 5-6000ක වෙබ්සයිට් එකක් ඩෙවලොප් කරගත්තා නම් හරියට. මොකද මං කියලා දීලා තියෙනවා වෙබ්සයිට් එකක් ඩෙවලොප් කරන විදිය A to Z. හරියට කරගත්තා නම් මම කියන්නේ ගිහිල්ලා බලන්න. එයාගේ සෝෂල් මීඩියා through එයා මොනවද කරන්න කියන දේ අයිඩෙන්ටිෆයි කරගන්න. මෙයාගේ සම්පූර්ණ ට්‍රැෆික් එක එහෙම නැත්නම් මෙයා හරියට ඩෙවලොප් කරලා එයාගේ ට්‍රැෆික් සෝසස් ටික එයා එහෙම නැත්නම් එයාගේ වෙබ්සයිට් එකට ඕන ක්ලයන්ට්ස්ලා ගන්නේ එයාගේ සෝෂල් මීඩියා තුලේ. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. එයා මොනවද කරන්නේ? කන්සිස්ටන්සි. එයා පෝස්ට් ක්‍රියේට් කරනවා එයාගේ සෝෂල් මීඩියා තුලේ. සෝෂල් මීඩියා තුලේ කන්සිස්ටන්සි පෝස්ට් ක්‍රියේට් කරනවා වගේම එයාගේ ප්‍රොඩක්ට් එක ලිස්ට් වෙනවා එයාගේ වෙබ්සයිට් එක ඇතුලේ. එතකොට මොකද වෙන්නේ? මෙතනදී යා ට්‍රැෆික් එක ඩ්‍රයිව් කරනවා එයාගේ වෙබ්සයිට් එකට. වෙබ්සයිට් එක ඇතුලේ ජෙනරේට් වෙනවා ජෙනුවින් සෙලින් ප්‍රොසෙස් එකක්. ඔපචුනිටිය ජෙනුවින් earning එකකට යන්න ඕනේ කියලා ඔයා හිතනවා නම් විතරක් මේ ඔපචුනිටිය යූස් කරන්න පුළුවන්. මේ තමයි දෙවෙනි ඔපචුනිටිය. දෙවෙනි ඔපචුනිටිය වගේම හරි. මොකද්ද මම අර ඉස්සෙල්ලා කිව්වා? ඩොලර් 20000ක එහෙම නැත්නම් earning එකක් monthly ගන්න පුළුවන් වෙබ්සයිට් එක. ඕ ඒක හොයන්න එහෙම නැත්නම් ඒකනේ ඔයාට ඕනේ. හරි. මම ඒකත් කියන්නම්. ඒ ගැන කතා කරන්න ඉස්සෙල්ලා චුට්ටක් මතක් කරන්න ඕන. ඔන්ලයින් බිස්නස් එකක් ස්ටාර්ට් කරන්න හිතන් ඉන්නවා නම් ඕන කෙනෙකුට අවස්ථාවක් තියෙනවා. ඔන්ලයින් බිස්නස් කියන සබ්ජෙක්ට් එක ඉස්සෙල්ලාම දැනගෙන ඉන්න ඕන කරන්න. නැත්නම් ඔයාට බෑ ඒක කරන්න. ඒක තමයි ඇත්ත. ඒ කියන්නේ ඔය ඔන්ලයින් බිස්නස් එකේ concept හරියට identify කරගත්ත නැත්නම් experience එකම ඇති. කොච්චර කල් වැඩ කරා සමහර වෙලට සක්සස් වෙන්න බෑනේ. ඒක තමයි ඒ ෆීල්ඩ් එක හරියට identify කරගත්තේ නැති එක. ඔන්ලයින් බිස්නස් ගැන ලර්න් කරන්න ඕන නම් opportunity එකක් දීලා තියෙනවා. මම හිතනවා මේ වෙද්දිම දන්නවා. SL online bro විදියට YouTube channel එකක් කරන කෙනෙක් එහෙම නැත්නම් YouTube channel එකක් කරන්න ආස කෙනෙක් ඉන්නවා නම් අවස්ථාවක් තියෙනවා. YouTube channel එකක් හරියට කරන විදිය ඔයාට ලර්න් කරන්න. ඒ වගේම selling process එකේ drop shipping business එක genuine විදියට කරන විදිය ඔයාට ඉගෙන ගන්න ඕනේ නම් මෙතන කියලා දීලා තියෙනවා කොහොමද ඒක කරන්නේ කියන දේ. ඒ වගේම තමයි online business එකේ foundation එක. හැමදාම මට කියන්න තියෙන්නේ ඔයාට සල්ලි හොයන්න ඕන නම් online business එකේ foundation එක දාගන්න. foundation එකක් නැතුව ඔයාට ගයක් හදන්න බෑ. online business කියන business එකේ mainම ඔයා කරන්න ඕන දේ තමයි social media තියාගන්න ඕනේ, හදාගන්න ඕනේ. සෝෂල් මීඩියා අතේ තියෙනවා නම් ඕන කෙනෙකුට සල්ලි වන්න පුළුවන්. පොඩි කෙනෙක් හරි කමන්න ඕන කෙනෙක් එන්න. ඔයා ඕන තරම් ඔයා සල්ලි හොයාවි ඔන්ලයින් බිස්නස් එකේ. ඒක තමයි ඇත්ත. මෙතන කතා කරලා තිනවා කොහොමද හරියට සෝෂල් මීඩියා තුලේ සල්ලි හොයන තැනට සෝෂල් මීඩියා ටියුන් කරන්නේ. ඒ වගේම තමයි බිස්නස් එකක් විදියට තමන්ගේ බිස්නස් එකක්, ෆ්‍රීලාන්සර් බිස්නස් එකක්, වෙබ්සයිට් එකක්, ෆ්‍රීලාන්සර් බිස්නස් එකක්, වෙබ්සයිට් එක ඇතුලේ සෙලින් ෆ්‍රීලාන්සර් බිස්නස් එකක්. බිස්නස් එක කොහොමද ස්ටාර්ට් කරන්නේ?
තමන්ගේ ස්කිල් තියෙනවා නම් Five Upwork වගේ වෙබ්සයිට් වල කොහොමද සේල් කරන්නේ? ඒ වගේම මෙතන කතා කරලා තියෙනවා graphic designing කියන ස්කිල් එක. මොකද Five Upwork වල සේල් කරන්න අපිට ස්කිල් එකක් තියෙන්න බෑ. මෙතන කතා කරලා තියෙනවා graphic designing, මෙතන කතා කරලා තියෙනවා WordPress. මෙතන කතා කරලා තියෙනවා තමන්ගේ වෙබ්සයිට් එකක් හදන්න ඕන knowledge එක. ඊළඟ ස්ටෙප් එකේදී මම යන්නේ blogging වලට. blogging කරන්න WordPress දැනගෙන ඉන්න යුතුයි. මෙතන කතා කරලා තියෙනවා WordPress කියන ස්කිල් එක. ඒ වගේම මම මෙතන කතා කරලා තියෙනවා video editing කියන ස්කිල් එක. ස්කිල් තුනක් හදලා තියෙනවා. major ස්කිල් තුනක්. ඒ වගේම මේක සේල් කරන්න ඕන places ටිකක් දීලා තියෙනවා. ඒ වගේම cryptocurrency වල part එකක් NFT true සල්ලි හොයන විදිය මේ master course එකේ තියෙනවා. මේ master courses 8ේම link එක video එකේ description එකේ තියෙනවා. ඕන කෙනෙකුට ඇවිල්ලා join වෙන්න පුළුවන්. join වෙන ඕනම කෙනෙකුට direct WhatsApp support එක. ඒ වගේම lifetime support එක. ඒ වගේම තමයි guarantee එක. guarantee එකත් එක්කන් ගන්න එන field එකම වුණා success කරනවා. ආතල්ලක ඉන්න බලන් එන්න එපා, වැඩ කරන්න බලන් එන්න. වැඩ කරොත් තමයි සල්ලි හොයන්න පුළුවන්. නිකන් ඉඳලා සල්ලි හොයන concept ලංකාවේ ඇතුළේ තිබ්බට ලංකාවෙන් එළිය ගියාට පස්සේ අපි වැඩ කරන්න ඕන. වැඩ කරොත් තමයි සල්ලි හම්බ වෙන්නේ. සල්ලි හොයන්න ඕන තරම් පුළුවන් වැඩ කරන කට්ටියන්ට. අවස්ථාවක් තියෙනවා කැමති නම් වීඩියෝ එකේ description එකේ තියෙන මේ master courses වල link එක ඕන කෙනෙකුට ඇවිල්ලා join වෙන්න පුළුවන්. especially ඒකේ මේ විදිහට මතක් කරන ගමන් මේ website එකේ නම හරි temu.com මේ වෙබ්සයිට් එකට මේ වෙද්දින් ලොකු ට්‍රැෆික් එකක් drive වෙනවා මිලියන් 68ක්. මිලියන් 68ක් drive වෙනවා වගේම මම කිව්වා මේක ස්පෙෂල් රික්වෙස්ට් එක තමයි අද මේ කරන්නේ. හරි. මේ වෙබ්සයිට් එකට ගියාට පස්සේ මේක opportunities ලොකු ප්‍රමාණයක් තියෙනවා earn කරන්න. ලොකු ප්‍රමාණයක්. ඔව්. මේක යටටම ගියාට පස්සේ අලුතෙන් කියන්න දෙන්න මේකේ affiliate program එක තියෙනවා. affiliate program එක යටතේ ඕන කෙනෙකුට පුළුවන් ද මේක ඇතුළේ ඇවිල්ලා earn කරන්න. මගෙන් අහපු ප්‍රශ්නෙට දැන් ඔයාලට උත්තරයක් හම්බ වෙවි. ඕන කෙනෙකුට ඇවිල්ලා මේක ඇතුළේ earn කරන්න පුළුවන්ද? අපි කියමුකෝ affiliate කියන program එහෙම නැත්නම් affiliate program එකට ගියාට පස්සේ options දෙකක් තියෙනවා. එක්ක affiliate කෙනෙක් විදියට එහෙම නැත්නම් influencer කෙනෙක් විදියට. affiliate කෙනෙක් විදියට ඕන කෙනෙකුට ඇවිල්ලා මේක ඇතුළේ ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්, හොයලා බලන්න පුළුවන්. genuine website එකක්, genuine විදිහේ earning එකක් generate කරන්නත් පුළුවන්. මේ වගේ earning එකක් මේක ඇතුළේ earn කරන්නත් පුළුවන්. earn කරන්නත් පුළුවන් වගේම ඕන එහෙම නැත්නම් මේක ඇතුළේ register වෙලා affiliate කෙනෙක් විදියට register වෙලා ඔයා මේක ඇතුළේ තියෙන ප්‍රොඩක්ට් ප්‍රොමෝට් කරොත් ඔයාලට 120ක කමිෂන් එකක් ඒ වගේම රෙෆරල් අවෝඩ් එක 100 එහෙම නැත්නම් ඩොලර් 5ක්. එක රෙෆරල් කෙනෙක් ගෙනාවොත් ඩොලර් 5ක earning එකක් තියෙනවා. හරි. ඒ වගේම දෙවෙනි ඔප්ෂන් එක තමයි ඉන්ෆ්ලුවෙන්සර් ප්‍රෝග්‍රෑම් එක. ඉන්ෆ්ලුවෙන්සර් ප්‍රෝග්‍රෑම් එක ඇතුළේ මේක ඇතුළේ තියෙනවා එහෙම නැත්නම් මෙයාලා අපිට ප්‍රොඩක්ට් එක එවනවා. මෙයාගේ ප්‍රොඩක්ට් එකත් එක්කන් අපිට පුළුවන් ඉන්ෆ්ලුවෙන්සර් එහෙම නැත්නම් අපේ ප්‍රෝග්‍රෑම් එක අපිට සෝෂල් මීඩියා ඇතුළේ ඩෙවලොප් කරන්න. ඒ ඔප්ෂන්ස් දෙක තියෙනවා. ඒ ඔප්ෂන්ස් දෙක තියෙනවා වගේම unfortunately මේ වෙද්දින් ඔයා මේ වෙබ්සයිට් එක ඇතුලේ ලංකාවේ කට්ටියන්ට සල්ලි හොයන්න පුළුවන්ද? බෑ. රීසන් එක තමයි මේ වෙබ්සයිට් එක මේ වෙද්දින් ඔපරේට් වෙන්නේ මෙන්න මේ කන්ට්‍රීස් 4 විතරයි. ඕස්ට්‍රේලියා, කැනඩා, නිව්සීලන්ඩ්, US. මේ වෙද්දින් අපේ කවුරු හරි එහෙම නැත්නම් ලොකු පිරිසක් ඉන්නවා මම දන්නවා. රෙසිඩන්සි ඕස්ට්‍රේලියා, කැනඩා, USA වල ලොකු පිරිසක් ඉන්නවා අපේ. opportunity එකක් ගන්න සුපිරි වෙබ්සයිට් එකක්. සුපිරි වෙබ්සයිට් එකක් වගේම මහ ලොකු දේවල් ඉල්ලන්නේ නැහැ. ඔයාගේ රෙසිඩන්සි එහෙනම් අද පටන් ගන්න මේක ඇතුලේ genuine earning එකක් generate කරන්න පුළුවන්. genuine earning එකක් generate කරන්න පුළුවන් වගේම මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඕන වෙලාවක SL online pro විදියට මම ඉන්නවා ඔයාගේ support එකට. අද පටන් ගන්න මේ වෙබ්සයිට් එක ඇතුලේ වැඩ කරන්න මේ countries වල residents ඉන්නවනම් ලංකාවේ කට්ටියන්ට මේ වෙබ්සයිට් එක ඇතුලේ වැඩ කරන්න බෑ. වෙබ්සයිට් එක ඇතුලේ වැඩ කරන්න බෑ වගේම ලංකාවේ කට්ටියන්ට මේ වගේම opportunity එකක් තමයි Amazon එකෙන් දීලා තියෙන්නේ. Amazon කියන opportunity එක use කරන්න. Amazon කියන opportunity use කරන්න කියලා මම ඉතින් හැමදාම කියනවා. හැමදාම කිව්වට සමහර විට ඔයා එක ඇතුලේ එහෙම නැත්නම් තාමත් වැඩ කරන්න පටන් ගත්තේ නැතුව ඇති. හොඳට මතක තියාගන්න මේ වගේ earning වලට යන්න පුළුවන්. සමහර විට ඉස්සරහටත් එහෙම නැත්නම් මේක expand වෙන time එකේදී අනිවාර්යෙන් ලංකාවට opportunity එකක් හම්බ වෙවි. මම හිතනවා සමහර විට ඉස්සරහට වැඩ කරන්න. අපි බලමු ඉස්සරහට වැඩ කරන්න හම්බුනොත් අනිවාර්යෙන් අපි වැඩ කරමු හොඳ වෙබ්සයිට් එකක් විදිහට. ඒ වගේම මම කියන්නේ opportunity එක ගන්නකෝ. මේ අරන් තියෙන opportunity මම හැමදාම කියනවා YouTube එකට එන්න. ඇයි YouTube එක ඇතුලේ earn කරන්න පුළුවන්. YouTube කියන්නේ මාරම income stream ලොකු ප්‍රමාණයක් හදන්න පුළුවන් place එකක්. මම ඉතින් කොච්චර කිව්වත් ඔයා එන්න නැත්නම් ඉතින් කරන්න දෙයක් නැහැ. ගිහිල්ලා බලන්න පුළුවන්. YouTube එක ඇතුලේ දාන සෙල්ලම් ටික. YouTube channel එකක් තියෙනවා කියන්නේ ඕන කෙනෙකුට unlimited earn කරන්න පුළුවන්. ගිහිල්ලා බලන්නකෝ මේ YouTube channel එක ඇතුලේ මොනවද කරන්නේ. හරි මේ YouTube channel එක ඇතුලේ මොනවද කරන්නේ කියන දේ ඔයාලට identify කරගන්න පුළුවන්. වෙයි ගිහිල්ලා වීඩියෝ එකක් බලන්න earning එකක් ගත්තට පස්සේ ලොකු earning එකක් AdSense income එකක් ගත්තට පස්සේ ලොකු AdSense income එකක්. ගිහිල්ලා බලන්නකෝ. මේ concept එක use කරන්නකෝ. මේ concept එක use කරනවා වගේම ඔයාලට පේනවා ඇති. මෙයා මේ concept එක ඇතුලේ affiliate marketing කරනවා. ඇයි ඔයා මේව use කරන්නේ නැත්තේ? මම කිව්ව opportunities තුනයි. පළවෙනි opportunity දැන් මම දන්නවා කොහොමද ඔයා මේකට comment එක දාන්නේ. Notion එක. මොකද්ද Notion එක? Notion එක සල්ලි withdraw කරන්නේ කොහොමද කියලා තමයි ඔයාගේ comment එක එන්නේ. මම දන්නවා ඒක. හැබැයි හොඳට මතක තියාගන්න ඔයාට success වෙන්න ඕනේ නම් ඔයා වැඩ කරන්න ඕනේ.
වැඩ කරන්න ඕන වගේම මේ ඔපචුනිටි දීලා තියෙද්දී ඔයා දැනගන්න ඕන හරි ගම් රෝඩ් එකට ගිහලා ගම් රෝඩ් එකේ account එක හදලා notion template එක හදලා ගම් රෝඩ් එකේ listing කරලා ගම් රෝඩ් එකේ pay out එක PayPal ගන්න වෙන්නේ ගම් රෝඩ් එක ඇතුලේ pay out එක PayPal ගන්න විදිහට ඔයාගේ store එක හදලා ඔයාගේ promotion campaign එක ඔයා කරන්න දැනගන්න ඕන promotion campaign එක කොහොමද කරන්නේ social media ඇතුලේ audience එක identify කරගන්න online business එකේ traffic equal profit ඒක තමයි එහෙම නැත්නම් මේක ඇතුළේ තියෙන concept එක traffic එක තමයි මේ social media ඇතුළේ gain කරන්නේ ඒ වගේ මෙයාගේ website එක ඇතුළේ success වෙන්න තියෙන reason එක තමයි එයාගේ social media strong උන එක අපේ කාටද social media strong එහෙම නැත්නම් මම කිව්වා මම කතා කරන ඔක්කොමත් එක්කන් කතා කරනවා මම කාටවත් හැබැයි මේ ඉතින් ලංකාවේ හරියට stable වුණ social media නැහැ එතකොට ඉතින් ඔයාලට සල්ලි හොයන්න බෑ ඒක තමයි ඇත්ත concept absorb කරගන්න concept absorb කරනවා වගේම implement කරාට පස්සේ සල්ලි හොයන්න පුළුවන් වගේම මම දැක්ක opportunities මේ දෙක genuine opportunity එකක් ලංකාවේ කට්ටියන්ට වැඩ කරන්න මේකේ ලංකාවේ කට්ටියන්ට වැඩ කරන්න opportunity එකක් නැහැ හැබැයි අපි බලමු ඉස්සරහට ආවොත් හැබැයි නමුත් ලංකාවෙන් එළියේ ඉන්න audience එක අපේ ලොකු audience එකක් එළියේ ඉන්නවා opportunity එකක් තියෙනවා වැඩ කරන්න opportunity එකක් තියෙනවා මෙන්න මේ countries වල residency නම් අද බට පටන් ගන්න ඕන වෙලාවක SL online bro available වගේ support එකට comment කරන්න දන්නේ නැත්නම් දන්න දෙයක් නම් අනිවාර්යෙන් SL online bro විදියට ඔයාලට කියලා දෙනවා ඒකත් ස්පෙෂලි මතක් කරන ගමන් කැමති කෙනෙක් ඉන්නවා නම් අවස්ථාවක් තියෙනවා මෙන්න මේ master courses වල link එක වීඩියෝ එකේ description එකේ තියෙනවා ඕන කෙනෙකුට ඇවිල්ලා join වෙන්න පුළුවන් ඒ වගේම ඕන නම් 1-to-1 training එකක් ඕනේ කියලා හිතනවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ කියලා තියෙන්නේ මොකද්ද කියන දේ හරියට identify කරගෙන ඔයාගේ booking එක දාන්න. හරියට identify කරගන්න පුළුවන් කෙනෙක් විතර booking එක දාන්න. වීඩියෝ එකේ description එකේ මෙන්න මේ link එකක් තියෙනවා. ඒකත් ස්පෙෂලි මතක් කරන ගමන් මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් comment එකක් දාන්න. වීඩියෝ එක හරහා පොඩි හරි දෙයක් ගත්තා නම්. මුකුත් ගත්තේ නැද්ද? ඔව් මම දන්නවා. සමහර විට ඔය comment එක එන්න පුළුවන්. 20000ක් මුලින් earn කරන්න පුළුවන් කියලා අවසානට කියනවා ලංකාවේ කට්ටියන්ට බෑ කියලා. ඔව් ඉතින් මේක ඇතුලේ මම කිව්වා ස්පෙෂලි රික්වෙස්ට් එකක් එක්කන් කරන්න ලංකාවේ කට්ටියන්ට ඔපචුනිටි එකක් තියෙනවාද කියලා මෙන්න මේක ඇතුලේ රික්වෙස්ට් කරලා තිබුණා කතා කරන්න ඔපචුනිටි එකක් නැහැ රීසන් එක තමයි මේ වෙද්දි මේක ඔපරේට් වෙන්නේ USA base එහෙම නැත්නම් Canada base USA base Canada base ඔපරේට් වෙන නිසා මේ කන්ට්‍රීස් වලට ඔපචුනිටි එකක් දීලා දෙනවා හැබැයි නමුත් කාටවත් කියලා නැහැ මේ කන්ට්‍රී වල රෙසිඩන්සි නම් කවුරු හරි ලංකාවේ ඉඳන් ප්‍රොමෝට් කරන්න එපයි කියලා මම දැක්කේ ඔපචුනිටි ගන්න ඕන කෙනා කොහොමද ගන්නවා opportunity එක ගන්න තේරෙන්නේ නැති කෙනා කොහොමත් ගන්නෙ නැහැ. මම ඔලුව දිහායින් බිම හිටවන් කිව්වත් මේකේ opportunity එක ගන්න නැති කට්ටියක් ඉන්නවා. comment එක bad comment එකකුත් එක්කන් එන කට්ටිය කොහොමත් ඉන්නවා. හැබැයි නමුත් ලංකාවේ කට්ටියන්ට account විතරනේ හදන්න බැරි. ලංකාවේ ඉඳන් promote කරන්න එපයි කියලා මේකේ කොහෙවත් කියලා නැහැ. ලංකාවේ ඉඳන් promote කරන්න එපයි කියලා කොහෙවත් කියලා නැහැ. opportunity තියෙනවා නම් මේ countries වල residency කට්ටියන්ට account එක හදන්න. මං හිතන්නේ ඒක ලංකාවේ කට්ටියන්ට opportunity එකක් ගන්න පුළුවන් වෙවි හරියට හිතුවොත්. ඒකත් ඒ විදිහට මතක් කරනවා. අදට ගිහිල්ලා එන්න සියලු දෙනාටම සුබ දවසක්.